හදලා තියෙන විදිහේ මොකක් හරි විශේෂත්වයක් පේනවද? හොඳට බලන්නකෝ. මට නම් සමහර තැන් දකිනකොට ඩිස්නිලන්තේ මතක් වෙනවා. ඔන්න බලන්නකෝ, එක එක විදිහේ රූප හැඩ කරලා තියෙන්නේ මල් වලින්ම තමයි. දිරාම් වලින් නම් මිලියන 40ක්. ඇමරිකානු ඩොලර් වලින් නම් මිලියන 20ක් වියදම් කරලා හදලා තියෙන මේ මිරැකල් ගාඩන් මල් වත්තේ පළමු අදියරේ වැඩ කටයුතු අවසන් කරලා මිනිස්සුන්ට බලන්න විවෘත කරලා තියෙන්නේ 2013 අවුරුද්දේ පෙබරවාරි 14 වෙනිදා. ඒ කියන්නේ මේ වෙනකොට මල් වත්තේ වයස අවුරුදු 10ක්. වැදගත්ම දෙයක් තියෙනවනේ කියන්න. ලොකු පොඩි කවුරුවත් මිරැකල් ගාඩන් බලන්න යනවා නම් මෙන්න මේ ටික දැනගෙන ඉන්න එක ගොඩාක් වටිනවා. හිතෙන හිතෙන වෙලාවට මේ මල් වත්ත බලන්න යන්න කාටවත් බෑ. ඇයි දන්නවද? මැයි මාසෙ ඉඳන් සැප්තැම්බර් වෙනකන් ඩුබායි වල උෂ්ණත්වය සෙල්සියස් අංශක 40ට වැඩි වෙනවා. ඉතින් ඒ කාලෙට මේ මල් වත්ත වහලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔක්තෝබර් ඉඳලා අප්‍රේල් වෙනකන් සංචාරකයින්ට බලන්න. ඉතින් ඔන්න ඔය විදිහේ.